අපි බලමු කොහොමද යන්නේ කියලා. Google එකට ගිහලා Topaz Computers කියලා ටයිප් කරන්න. එතකොට ඔයාලට එන්නේ අපේ ෂොප් එකේ වෙබ්සයිට් එක උඩින්ම එන්නේ මේ වෙබ්සයිට් එක. පහළින් තියෙන්නේ අපේ කොළඹ ෂොප් එකේ ඇඩ්‍රස් එක එක්ක යට තියෙනවා නුවර ඇඩ්‍රස් එක. ඕන එකක් බලා ගන්න පුළුවන්. මේ වෙබ්සයිට් එකට යන්න තියෙන්නේ. ඊළඟට පාර්ට් තුනක් තියෙනවා. ඔයාලට උඩින්ම තියෙනවා අයිටම්, ඕන අයිටම් එකක් සර්ච් කරලා ඔයාලට අදාළ අයිටම් එක බලන්න පුළුවන් කෙලින්ම. නැත්තම් දෙවෙනි පිටුවේ තියෙන ට්‍රෙන්ඩින් ප්‍රොඩක්ට්ස් ගොඩාක් සේල් වෙන මොනවද දැන් මේක තියෙනවා. ආ යටම කැටගරිස් තියෙනවා. CCTV ඕන කැටගරි එකක් ඔයාලට චූස් කරලා ඒක හරහා බලන්නත් පුළුවන්. යට කස්ටමර්ස් රිවිව්ස් තියෙනවා. ආයි ට්‍රෙන්ඩින් ප්‍රොඩක්ට්ස්, ආයි යටත් තව ට්‍රෙන්ඩින් මොනවද වෙන්නේ අන්තිම ලාස්ට් මන්ත් සේල් එක ටික තියෙනවා. අපි ඉස්සෙල්ලා බලමු මොකක් හරි සර්ච් කරලා. අපි මවුස් වලට මවුස් එකක් ඕන නම් ඔයාලට නිකන් සර්ච් කරන්න තියෙන්නේ ඔටෝමැටිකලි එනවා. මෙහෙම මවුස් එකක්ම ඔයාලට ඕන ටික සෙලෙක්ට් කරන්න තියෙන්නේ. මේක සෙලෙක්ට් කරා නම් මෙන්න මවුස් එකට අදාළ ෆොටෝස් ටිකයි පික්චර්ස් ටිකයි ඔයාලට ඕන නම් ඕඩර් එකක් ඇඩ් ටු කාට් එකට දාලා ඕඩර් එක දාන්න පුළුවන්. අපි තව අයිටම් එකක් සර්ච් කරලා බලමු. Wi-Fi cameras කියලා සර්ච් කරා නම් මට ඕන Wi-Fi cameras ටිකක් එනවා. ඒ අවශ්‍ය Wi-Fi camera වලට ඕන නම් සෙලෙක්ට් කරගන්න පුළුවන්. නැත්තම් තව විදියක් ඔයාලට තියෙන ලේසියෙන් කරගන්න. මේකට දැන් අපි යට තියෙන අපි ට්‍රෙන්ඩින් ප්‍රොඩක්ට්ස් ටික බලමු. ලාස්ට් වීක් එකේ බෙස්ට් සේල්ස් ටික. අපිට නිකන් ක්ලික් කරන්න තියෙන්නේ. ඔය පොඩි මිනි A9 camera එක ටයිප් ක්ලික් කරලා බලමු. එන් කරා නම් අන්න ඒකේ කැමරාස් ෆොටෝස් ටික, එක්ස්ට්‍රා ෆොටෝස් ටික, ආයි යටම ෆීචර්ස් ටික එනවා. මට ඕන නම් බුක් කරන්න යට තියෙන මේ කැටගරිස් තියෙන්නේ. උඩම Hikvision cameras category තියෙනවා, computer accessories, EZVIZ, cables ද වෙන වෙනම කැටගරි වයිස් තියෙනවා. අපි EZVIZ එක සෙලෙක්ට් කරා නම් ඔයාලට තියෙන එකේ සබ් කැටගරිස් බලා ගන්න පුළුවන්. ඒකේ යට ඔක්කොම ප්‍රොඩක්ට්ස් තියෙනවා. නැත්නම් අපිට සිම් කැමරා විතරක් අපි බලන්න ඕන නම් සිම් කැමරා ටික ටික් කරා නම් එතන සිම් කැමරාස් හතර තියෙන කැටගරි ඇතුලේ තියෙන කැමරාස් වල ප්‍රයිස් වෙනවා. මේකේ සිම් කැමරා EZVIZ එක සෙලෙක්ට් කරගමු. එතකොට ඔයාලට පික්චර්ස් ටික බලා ගන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන්ස් ටිකත් ඔයාලට බලා ගන්න පුළුවන්. නිකන් අපිට ඇඩ් ටු කාට් එකක් බලමු. දැන් 0 පෙන්නන්නේ. අපි ඇඩ් ටු කාට් දුන්නා නම් ඒක අපේ කාට් එකට ඇඩ් වෙලා තියෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ප්‍රයිස් එක. ඒක මොකක් හරි කූපන් කෝඩ් එකක් තියෙන එක දාලා දාන්න තියෙන්නේ. අපි තව මේකට චෙක් අවුට් කරමින් තව අයිටම් එකක් ඕඩර් කරගන්න බලමු. අපි සෙලෙක්ට් කරා අපි කොම්පියුටර් ඇක්සසරීස් එකක් මොකක් හරි බලමු. මේකෙත් කැටගරි ගොඩාක් තියෙනවා. අපි මවුස් කැටගරි එක සෙලෙක්ට් කරලා මම මේ Lenovo mouse එකට අපි කාට් එකට දාගමු. ඔයාලට අයිටම්ස් කීයක් ඕන කියලා මෙතන සෙලෙක්ට් කරගෙන මට තුනක් සෙලෙක්ට් කරන්න. ඇඩ් ටු කාට් දැම්මා. දැන් අපි කලින් කරපු සෙලෙක්ට් කරපු කැමරාස් ටිකයි මේකයි තියෙනවා. ඔයාලට දැන් තියෙන්නේ චෙක් අවුට් එකට යන්න. චෙක් අවුට් ගියා නම් ඔයාලට නේම්ස් ටික ෆිල් කරන්න තියෙන්නේ. බිලින් ඩීටේල් එක මම නිකන් රවි කියලා මම ටෙම්පරරි නේම් එකක් දෙන්නම්. රතු පාට ටික අනිවාර්යෙන් දාගන්න ඕනේ. කන්ට්‍රි එක ශ්‍රී ලංකා, ඒක නම් මාරු කරන්න ඕනේ නෑ. ඇඩ්‍රස් එක, ඒක වගේ ඩෙලිවරි ඇඩ්‍රස් එක හරි ඔය ගෙදර ඇඩ්‍රස් එක දාගන්න පුළුවන්. දැන් ටවුන් සිටි එක, සිටි එක හරියටම දාන්න ලේසි. එතකොට කොරියර් කරගන්නකොට පෝස්ටල් කෝඩ් එක දැන් ඕන එකක් දාගන්න. ආයේ ෆෝන් නම්බර් එක අනිවාර්යෙන් දාන්න. ආයේ ඊමේල් ඇඩ්‍රස් එක දාන්න. ඔයාලට වෙන මේක වගේ ඇඩ්‍රස් එකක් නැත්තම් වෙන ෂිපින් ඇඩ්‍රස් එක වෙනස් නම් ඔයාලට ෂිපින් ඩිෆරන්ට් ඇඩ්‍රස් එකක් දෙන්න පුළුවන්. දැනට මම සේම් ඇඩ්‍රස් කියලා හිතාගෙන ඉස්සරහට යන්න. එතකොට ඔයාලට බලන්න පුළුවන් කොච්චර ගාන ආයේ මොනවද පේමන්ට්ස් මෙතන direct bank transfer, cash on delivery, card නැත්තම් කොකෝ පරිහත් පේ කරන්න පුළුවන්. මම දැනට කැෂ් ඔන් ඩෙලිවරි එක සෙලෙක්ට් කරලා ප්‍රොසීඩ් දෙන්න. එච්චරයි කරන්න තියෙන්නේ. ඔයා ඕඩර් එක දුන්නා නම් අපේ කට්ටිය ආවම කතා කරලා ඔයාට දවසකින් හරි දවස් දෙකකින් ප්‍රොඩක්ට් එක අතට හම්බ වෙන්න සලස්වයි. නැත්නම් ඔයාට තව එහෙම කරලා තව මොකක් හරි අපි බලන්න ඕන නම් රිටර්න් ටු.